අද වීඩියෝ එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි බලමු මොනවද එන්න තියෙන්නේ කියලා නෙක්ස්ට් අප්ඩේට් එකේ. සීසන් එකේදී CS එකට එනවා සුපර් ඉන්නර් එකක්. ඒ වගේම පිස්ටල් Y එක එනවා ට්‍රීට්මන්ට් එකේ. මේ ඊළඟ එකට ඊළඟට එන්නේ ඉන්කියුබේටර් ආපු AK47 එකයි MP5 එකයි. ටෝකන් ටවර් ඉවෙන්ට් එකට එන්නේ යුනිවර්සල් ටෝකන් හැමෝටම වගේ ගන්න පුළුවන්. ඉතින් ගේම් තියෙන කට්ටියට. සුපිරිම AK47 එක MP5 නම් සුපිරියටම වදින ඉන්කියුබේටර් MP5 කාගෙත් ආසම ගන්න එකක් ඒක නම්. ටෝකන් 225යි යන්නේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකකට. නෝමල් ඒවා නම් 175යි. ගන් ස්කින් ටික බලාගෙන යන්න කට්ටිය. ඊළඟ අප්ඩේට් එකෙන් FF token එකේ මේ ස්ටෝර් එක වෙනස් වෙනවා. ඒකට කිට් වගයක් දීලා එහෙම පොඩි පොඩි ගණන් වල ඉතින් FF token ඉතින් හැමෝටම හම්බ වෙනවනේ ඉතින්. ඉතින් දැන් හැමෝටම වගේ ඒක ගන්න පුළුවන්. ඊළඟට එනවා නේ YT pant එකක් එනවා දම් පාට. ඒක නම් සුපිරි ෆීමේල් මේල් බන්ඩල් දෙකක් එන්නේ. ඒකෙන්නෙත් මේ වෝල් එකකුත් එනවා. ඒකෙන්නෙත් මේ යුනිවර්සල් ටෝකන් වලට එක්ස්චේන්ජ් කරන්න. ඊළඟට එන සුපිරිම රනින් ඉමෝට් එක තමයි මේ තියෙන්නේ. YT pant එකටම එන්නේ දම් පාට එකට. මේ ඉවෙන්ට් එක නෝ තව රනින් සුපිරි ඉමෝට් එකක් දෙනවා. අත් දෙක වනවන නිකන් අමුතු ඒක නම්. ඊළඟ අප්ඩේට් එකේ එන සුපිරිම කැරක්ටර් එකක් තමයි මේ කැරක්ටර් එක. මේකේ ස්කිල් එක තියෙන්නේ එනිමිය ඒක දාගත්තොත් එයාට වදින්න ඒක ඉම්පොසිබල් වෙන ලයින් එකක් තියෙන්නේ. ඒ ස්කිල් එක යූස් කරද්දී හැබැයි අපිට මේ එකම එක අවාසියක් තියෙනවා. මොකද මේ ඒ ස්කිල් එක දාගත්තාම මේ ෆයර් කරන්න බෑ ඒ වෙලාවට. ඒක තමයි එකම අවුලකට තියෙන්නේ. අද වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. මගේ වීඩියෝ හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් දෙන්න පුළුවන් නම්.